පේරාදෙනිය කියන්නේ වසන්ත සමයේදී කහ මලින් හැඩවෙන නගරයක්. පේරාදෙනිය විශ්වවිද්‍යාලයේද මෙම මලින් හැඩවෙන්නේ පරිසරයේ සුන්දරත්වය තව තවත් වැඩි කරමිනුයි. විද්‍යාර්ථීන් ඇතුළු බොහෝ පිරිසක් මේ දිනවල පරිසරයේ සුන්දරත්වය විඳගන්නා ආකාරය මෙලෙස දක්නට ලැබෙනවා. මේ කාලේ තමයි ප්‍රධාන වශයෙන් මේ කහමල් දක්නට ලැබෙන්නේ මාර්තු අප්‍රේල් කාලේ. ඊට අමතරව සැප්තැම්බර් මාසෙත් මේ කහමල් දක්නට ලැබෙනවා. කැට්ස් ක්ලෝ, එහෙම නැත්නම් බලල් පහුරු කියන පොදු නාමයෙන් තමයි මේ මල් විශේෂය හඳුන්වන්නේ. මේක ඇත්තටම අංගුයිස් කාටි කියලා හඳුන්වන විශේෂත්වය වන්නේ, අංගුයිස් කියන්නේ පහුර, කාටි කියන්නේ කැට්. ඒ කියන්නේ බලල් පහුරු කියන වචනය එන්නේ එතනින්. පේරාදෙනිය විශ්වවිද්‍යාලයේ මේ වගේ ස්වභාවික සුන්දරත්වයක් එන්නේ කාලෙකට. ඉතින් මේක මට ලැබුණ වාසනාවක්. ඒ වගේම මේ වාසනාව තවත් ඉස්සරහට එන නංගිලා මල්ලාට උනන්දුවෙන් වැඩ කරන මේ වාසනාව භුක්ති විඳින්න එන්න කියලා ආරාධනා කරනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.